అయిపోతే alle das wird wurde ആരംഭ කරමු right අපි පහුගිය දවසේ ඔයාලට ලබා දීම සිද්ධ කරපු level up test paper 17 17 paper එකට එන්න 17 paper එකේ අපි වැඩ ටික පොතේ ආරම්භ කරනවා දැන් හැම දරුවෙක් ළඟම 17 level up paper එක තියෙනවා හරි 17 level up paper එක ඉඳලා අපි ඉස්සරහට වැඩ ටික සාකච්ඡා කරගෙන යමු හරි හොඳයි මේක පළවෙනි ප්‍රශ්නේ පොතේ ගත්තට පස්සේ ඔයාලා පළවෙනි ප්‍රශ්නෙට උත්තර ටික මම හිතන්නේ අරගෙන තියෙනවා drawing එකක් නේ තියෙන්නේ right මම හඳ පැහැදිලි නේ ගැටලුවක් නැහැ නේ right හරි අද මොකද ගැටලු නැහැ මම හිතන්නේ නේද හරි right අවුලක් නැහැ හරි පළවෙනි ප්‍රශ්නේ පොතේ ඔයාලට කියනවා පහත දීලා තියෙන ප්‍රථම කෝණ ඍජු ප්‍රක්ෂේපණ පෙනුම සමාංශක පෙනුමක් ආකාරයෙන් දක්වන්න කියලා කියනවා පරිමාණය අපිට ගන්න කියලා කියන පුතා එකට එකක් කියන පරිමාණයට හරි එකට එක පරිමාණයට අනුරූපීව මේ දීලා තියෙන සටහන අඳින්න කියලා අපිට කියන්නේ දැන් ඔයාලා මං හිතන්නේ ගෙදරින් මේක උත්සාහ කරන්නේ නැති දැන් ඒ කියන්නේ මේ 3D රූපයක් නිය අපිට අඳින්න කියන්නේ ඒ වගේම පොතේ අපි ඔයාලට ලබා දීලා තියෙන ඩොට් ෂීට් එක මේ දීලා තියෙන ඩොට් ෂීට් එකේ ඔයාලා මේක ලස්සනට ඇඳලා ඇති ඔයාලගේ ගෲප් එකකටත් අපි දැම්මා ගෲප් එකකට දාලා තියෙන ඩොට් ෂීට් එක ප්‍රින්ට් අවුට් එකක් අරගෙන මේක 3D ෂේප් එකක ඔයාලා ඇඳලා ඇති ගැටලු තියෙන දරුවෝ ඉන්නවනම් මම උදව්වක් විදියට මම ඒ ටික නවත් හදින්නම් චුට්ටක් බලාගෙන ඉන්න ගැටලු තියෙනවා නම් හරි රයිට් එතකොට දරුවනේ මේ දීලා තියෙන රූප සටහනේ අපිට දීලා තියෙන්නේ ප්‍රථම කෝණ ක්‍රමයට එතකොට මේ ප්‍රථම කෝණ ක්‍රමයට දෙනකොට මේ රූප සටහනේ වම් පැත්තේ තියෙන්නේ ෆ්‍රන්ට් එක තියෙනවා යට තියෙන ප්ලෑන් එක දකුණු පැත්තේ තියෙන සයිඩ් එක ඒ කියන්නේ මේ දීලා තියෙන සටහනේ වාඩි පේන්න තියෙන මේ රූප තුනක් තියෙනවානේ මේක පෙරුම් තුනක් මේ පෙනුම් තුන ගත්තාම මේ පෙනුම් තුනේ මෙයා තමයි සයිඩ් එක. හරි මෙතන තියෙන පොතේ සයිඩ් එක. මෙතන තියෙන ෆ්‍රන්ට් එක. මෙතෙන් තියෙන ප්ලෑන් එක. හරිද? ඔහොම තමයි මේ දීලා තියෙන පෙනුම් ටික තියෙන්නේ. දැන් ওই පෙනුම් ටික දිහා බලලා තමයි අපි වැඩ ටික කතා කරගෙන යන්නට ඕන. හරි දැන් එතකොට මෙයාගේ අපි ගන්න ඕන 3D shape එකකට මෙයාව නිර්මාණය කරනකොට මෙයාගේ දැන් ඇත්ත රූප සටහනේ පැතිපෙනෙන්න ඕනේ දැන් මේකේ දකුණු පැත්ත තිබ්බට ඇත්ත රූප සටහනේ පැතිපෙනෙන්නේ වම්පත පැත්තට. එහෙනම් මේක 3D රූපේ වෙන්නේ මේ රටාවට එන්නට ඕන මොකේ? හරි පැතිපෙනෙන්න අපි වම්පත පැත්තට දාලා තමයි මේ නිර්මාණය අපි අඳගෙන යන්නේ නැත්තම් සාකච්ඡා කරගෙන යන්නේ. හරි. එතකොට දල සටහනක් අපිට මේ සඳහා අඳින්න හැකියාවක් තියෙවි. අපි මෙන්න දල සටහනක් අපි අඳින්න උත්සාහ කරමු. මෙයාගේ ඔය දීලා තියෙන සටහන් වලට අනුව අපිට මෙහෙම ID එකක් ගන්න පුළුවන් මෙන්න මේ වගේ ID එකක් අපිට ගන්න පුළුවන් වෙයි right මේ වගේ 3D රූපයක් අපිට ලබා ගන්න පුළුවන් වෙයි හරි ඔන්න වැඩ රූපසරණ අපිට ලැබෙයි හරිද එතකොට මෙයාගේ මේ පැත්ත තමයි සයිඩ් එක මේ පැත්ත තමයි සයිඩ් එක එතන මේ පැත්ත තමයි මෙයාගේ ෆ්‍රන්ට් එක හරිද මේ පැත්ත තමයි ෆ්‍රන්ට් එක මේක මිනුම් ගත්තට පස්සේ මේ ටික දිග වෙන්නේ 30යි සම්මත විදිහට මිනුම් ටිකක් දාමු මෙයා මිලිමීටරට 30යි ඊට පස්සේ මෙයාගේ හරි මේ දිග 30යි ඊට පස්සේ මේ සටහනේ මෙන්න මේ දුර 10ක් වෙනවා. ඒ කියන්නේ මොන දුරද 10ක් වෙන්නේ? මෙන්න මේ දුර. මෙතන ඉඳලා මේ දක්වා තියෙන මෙන්න මේ ගැඹුර දුර 10ක් වෙලා තියෙනවා මිලිමීටර වලින්. ඊට පස්සේ මෙන්න මේ දුරත් 10යි. මේ දුරත් 10ක් වෙලා තියෙනවා. ඊට පස්සේ මේ කාණුව දක්වා තියෙන මුළු උස, ඒ කියන්නේ මෙන්න මේ කාණුව දක්වා තියෙන මෙන්න මේ උස අපිට දීලා තියෙනවා. මේ උස 15යි. මේ උස 15යි. එයාගේ ටෝටල් ලෙන්ත් එක දෙනවා මෙතන මෙතෙන්ටම තියෙන උස අපිට දෙනවා 30ක් කියලා. හරි ඊට පස්සේ මේ දුරවල් දෙක සහ මේ දුර අතර අපිට සම්බන්ධතාවයක් දෙනවා.
මෙයා පහ පහ මීටර වලින් මිලිමීටර වලින් එනවා. මෙයා එනවා මිලිමීටර 5යි. ඊට පස්සේ මේ ටික මිලිමීටර වලින් අපිට දෙනවා 20යි. ඊට පස්සේ මේ ටික දෙනවා මිලිමීටර 5යි. එතකොට මේ ටික එහෙම අනිත් පැත්තේ තියෙනවනේ. රයිට්. ඔන්න ඔය වගේ රූප සරණක් අපිට දෙනවා. ඒ වගේම රයිට් හරි. ඉතින් ඔන්න ඔය මෙනුම් සහිතව තමයි අපිට දරුවට රූප සටහන ලැබෙන්නේ. හරි. එතකොට ඔයාගේ සටහනේ ඩොට් ෂීට් එකේ පුතා ඔයා නිර්මාණය කරලා තියෙන්නට ඕන මෙන්න මේ රූප සටහන. එතකොට එයාගේ ඔයා පටන් ගන්න මෙන්න මෙතන මේ මුල්ලේ පටන් ගන්න දෙපැත්තට ආනතලයේ මත ඔය රූප සටහන ලස්සන නැඳගෙන ගියා නම් ඔබ නිවැරදි. පැහැදිලිද? හරි. දැන් ඔයාලට ගැටලු තියෙන දරුවෝ ඉන්නවනම් ඉක්මනින්ම මෙන්න මෙයා මෙතන පාවිච්චි කරලා මෙතනින් ආනතලයේ දෙපැත්තට ඔයාලගේ ඩොට් ෂීට් එකේ ආනතලයේ දෙපැත්තට මෙන්න මේ දුර 30යි මේ පැත්තත් එතකොට 30ක් වෙනවනේ. ඒ කියන්නේ මේ පැත්තට පොටු 3යි මේ පැත්තට පොටු 3ක් පිළියෙට අරගෙන ඔයා මේ සටහන නිර්මාණය කරා නම් ලස්සන පුංචි රූප සටහනක් වාඩි ලැබෙයි. ඒ කෝණ නම් වාඩි ලොකු කරලා දිනවනම් මේක ඩබල් කරලා ගන්න. ඩබල් කරලා ගත්තත් නම් පුළුවන් වෙයි. හැබැයි පරිමාණ අපිට එකට එක කියලා නේ කියන්නේ. ඒ නිසා චූටි රූපයක් ලැබෙවි. හරි. මට බලන්න සටහන ඇඳපු අය ඉන්නවනම් මට ඒ අය බලන්න ටක්ගලමට ස්ක්‍රීන් ෂොට් එකක් ගන්න මට දාන්න බලන්න. අඩුපාඩු තියෙන කට්ටිය ටග්ගල ඩ්‍රොවින් ෂීට් එකක ඇඳ ගන්න. හරි. අඩුපාඩු තියෙන කට්ටිය ඩ්‍රොවින් ෂීට් එකක අදින්න. වැඩි ඉවර කට්ටිය ඉන්නවා මට බලන්න ටග්ගල දාන්න. ස්ක්‍රීන් ෂොට් එකක් ගන්න ටග්ගල දාන්න මට බලන්න. අඩුපාඩු තියෙනවා මට බලහැකි එතකොට. ඉක්මන් කරන්න බලන්න. රයිට්. දරු උඟක් මට එවලා තියෙනවා බලමු අපි මගේ කින් එක බලන්නම්. ඉෂාන් මිහිරංග එවලා තියෙනවා ඩ්‍රෝයිං එක. ඉෂාන්ගේ ඉෂාන් ඉෂාන් ඉෂාන්ගේ රයිට් හරි පොදේ ඉෂාන් ඩ්‍රෝයිං එක හරි. ඊට පස්සේ කවීන්ගේ රයිට් කවීන්ගේ ඩ්‍රෝයිං එක හරි. හරි. රශ්මිකගේ රූපසරණ හරි. එක තව මිනුම් දාන්න තියෙනවා නේද රශ්මික? රශ්මිකගේත් හරි. ඊට පස්සේ කවිෂ්කගේ රයිට් හරි. කවිෂ්කගේ රූපසරණ හරි. හරි. ඊට පස්සේ ජනිත්ගේ රයිට් හරි. ජනිත්ගේත් ගැටලුවක් නැහැ. අරූපසරණ හරි. ඒකේ ජනිත් ඔයා පරිමාණය පොතේ අරන් තියෙන එකට දෙක කියලා නේ. ස්කේල් එක ලොකුවට අරන් තියෙන්නේ නේද? අපිට එකට එකක් ඉන්න කියලා තියෙනවා. කමක් නැහැ. ටිකක් ලොකු කරලා ඇඳලා තියෙන රූප සරණ නේ ජනිත්ගේ. ඊට පස්සේ උමේෂ්ගේ රයිට් හරි. උමේෂ්ගේ ඩ්‍රොවින් එක හරි. අනිත් අයත් බලන්න තව යවන්නමට කීප දෙනෙක් විතර එවලා තියෙන්නේ. අනිත් අයත් මට බලන්න දාන්න. වැඩි වෙලා කටින් කට්ටක් කරලා දාන්න. තව අඩු පාඩු තියෙනවා පට් පට් කරලා එවන්න. තව දිනවද අනිත් අයත්? අනිත් අය අඳිනවද? හරි. ඒක නම් ලේසි මං හිතන්නේ. ලොකු සීන් එකක් නැහැ නේද? හරි. ඒකේ අඩුපාඩු තියෙනවා නම් බලන්න. බලලා අඩුපාඩු ටික සකස් කර ගැනීම ටික කරන්න බලන්න. හරි. ඊට පස්සේ මොදේ අපිට කියනවා
දෙවැනි ගානට අපි එමු. හරි මං හිතනවා කඩුපාඩු වලට තියෙන ටික හදා ගන්න පුළුවන් වෙයි. සුපසනාද කතර පස්සේ මෙන්න ටික දාන එක තියෙන්නේ. ඒක ලොකු සීන් එකක් නැහැ. හරි. ඔකේ ඔයාලට කියන පොතේ පළවෙනි ප්‍රශ්නේ එතකොට ඉවරයි ඔතනින්. මම එනවා දෙවෙනි ප්‍රශ්නයකට සාකච්ඡා කරන්නට. මේකට තව කාලය ඕනේ නැද නේද? මේක කඩුසරණක් අරගෙන වැඩි ඉවර නැති අය ඉන්නවා නම් කඩුසරණක් අරගෙන අවසානයේදී පන්ති වැඩි ඉවර වෙනකොට ඕක අඳින්න ට්‍රයි එකක් දෙන්න. හරි. පුළුවන්නේ. හරි. ඊට පස්සේ මුදේ දෙවෙනි ප්‍රශ්නෙට එනවා. දෙවෙනි ප්‍රශ්නේ ඒ කොටස වාණිජකරණය යන්නේ අර්ථ දක්වන්නේ. වාණිජකරණය කියලා කියන්නේ මොකද්ද පුතේ? වාණිජකරණය කියන්නේ පුතේ වෙළඳපළ තුල ඉල්ලුම් සැපයුම් බලවේග මත ලාභය අරමුණු කරගනිමින් මානව අවශ්‍යතා සහ වුවමනා සපුරාලීමේ ක්‍රියාවලිය තමයි අපි කියන්නේ වාණිජකරණය කියලා. මතකයිනේ? හරි. අපි ලියමු පුතේ වාණිජකරණය කියන්නේ මොකක්ද කියලා අහනවා. ලියන්න මෙන්න මෙහෙම ලියන්න පුතේ. දෙවෙනි ප්‍රශ්නේ පළවෙනි කොටස ලියන්න. වෙළඳපළ තුළ ඉල්ලුම් සැපයුම් බලවේග මත ඉල්ලුම් සැපයුම් බලවේග මත ලාභය අරමුණු කරගනිමින් මිනිස් අවශ්‍යතා හා වුවමනා සපුරාලීමේ ක්‍රියාවලිය මිනිස් අවශ්‍යතා හා එනතම් මානව අවශ්‍යතා හා වුවමනා සපුරාලීමේ ක්‍රියාවලිය වේ. සපුරාලීමේ ක්‍රියාවලිය වේ. හරි. ඒක දෙවෙනි කොටස අහනවා. නිෂ්පාදනවල වැඩි දියුණුවීමේ කරෙහි බලපාන සාධක දෙකක්. පොතේ දැන් අපි දන්නවා නිෂ්පාදනවල වැඩි දියුණුවීමේ කරෙහි බලපාන සාධක. පොතේ අපි දන්නවා සාධක තුනක් අපි දන්නවානේ. එකක් මට කියන්න. වෙළඳපළ තුල නැත්නම් වෙළඳපළ තරඟකාරීත්වයේ හේතුවෙන් සාර්ථකත්වය ලබා ගැනීම අවශ්‍යතාවයක් ගොඩනගෙනවා. ඒ වගේම පෞද්ගලික අවශ්‍යතා කියලා සාධකයක් එනවා. රාජ්‍ය අරමුණු කියන සාධකයක් එනවා. ඔය සාධක සියල්ලක්ම අපි මේ වෙනකොට කටපාඩමින් අපිට කියන දේවල්. පළවෙනි පාඩම හා සම්බන්ධයෙන් අපි මේ දේවල් මේ වෙනකොට හොඳට කටපාඩම් කරගෙන ඉන්න නීති බෝඩ වත්තලා දිනන සාධක තුන. අහන්න ඒකනේ. නිෂ්පාදනවල වැඩි දියුණු වීම කෙරෙහි බලපාන සාධක දෙකක්. අපි සාධක තුනක්ම දන්නවා. අපි සාධක තුනම ලියමු පුතේ. ලියන්න මෙන්න මෙහෙම ලියනවා දරුවනේ. වෙළඳපළ තරඟකාරීත්වය තුළ සාර්ථකත්වය ලැබීමේ අවශ්‍යතාවය. සාර්ථකත්වය ලැබීමේ අවශ්‍යතාවය. ඒ වගේම තව එකක් ලියනවා. පෞද්ගලික අවශ්‍යතා. ඒ වගේම ගන්නවා පුතේ රාජ්‍ය අරමුණු. හරි. දරුවෙක් කියලා තියෙනවා උසස් නිමාව, නිවැරදි ක්‍රියාකාරීත්වය වගේවත් ගන්න පුළුවන්ද? නෑ, බෑ. ඒව ගන්න බෑ පුතේ. ඒ උසස් නිමාව, නිවැරදි ක්‍රියාකාරීත්වය වගේ දේවල් ගන්න පුතේ ඔය නිෂ්පාදන වැඩි දියුණු වීම කරෙහි බලපාන කරුණු විදියටයි ගන්නෙ. සාධක විදියට නෙමෙයි. සාධක කිව්වොත් 3 දෙනෙක් ඉන්නේ. ඒ සාධක අනුව ගන්න 3 දෙනා තමයි ඔය වෙළඳපළ තරඟකාරීත්වය තුළ සාර්ථකත්වයක් ලැබීමේ අවශ්‍යතාව, පෞද්ගලික අවශ්‍යතා සහ රාජ්‍ය අරමුණු කියලා අපි සාධක තුනක් කතා කළා. අයන්ගේ 3න් 2යි අහන්නේ. අපි 3ම ලියාගත්තා. හරි. 3 වෙනි එක ලියනවා රාජ්‍ය අරමුණු කියලා. ඒක නැත්තම් ලියා ගන්න 3 වෙනි සාධක ලියන්න රාජ්‍ය අරමුණු. එතකොට සාධක 3 හරි. 2යි අහන්නේ අපි සාධක 3ම ලිව්වා. හරි. ඒක දෙවෙනි B කොටස රෙනවා. B කොටස කියනවා පළවෙනි කෙනා මිනිසා හා සමාජය කෙරෙහි තාක්ෂණවේදයේ මගින් ඇතිකරන හිතකර සහ අහිතකර බලපෑම් දෙකක් ලියන්න. පොතේ අපි තාක්ෂණවේදයේ මගින් මිනිසා තාක්ෂණය නැත්නම් මේ ඔය මිනිසා හා තාක්ෂණයේ මිනිසා හා සමාජය කෙරෙහි
තාක්ෂණ වේදී මගින් ඇති කරන හිතකර සහ අහිතකර බලපෑම්. දැන් පොතේ අපි ගත්තොත් හිතකර බලපෑම් මොනවද? මිනිසා හා සමාජය කෙරෙහි ඇති කරන හිතකර බලපෑම් එකක් තමයි නිෂ්පාදන ධාරිතාව සහ ඵලදායිතාව වැඩි වෙනවා. හරිද? නිෂ්පාදන ධාරිතාව හා ඵලදායිතාව වැඩි වෙනවා. මම කතා කරන එකින් එක එක්කෙනෙක් තමයි නිෂ්පාදන ධාරිතාව හා ඵලදායිතාව ඉහළ යාම නැත්නම් වැඩි වීම. ඒ වගේම තව එකක් තමයි තොරතුරු හා දැනුම ලබාගත හැකිවීම. තව එකක් අපිට ලියන්න පුළුවන් ඔය මිනිසා හා සමාජය කෙරෙහි ඇති කරන ධනාත්මක බලපෑමක්. ඒ තමයි අපිට ලියන්න පුළුවන් පුනර්ජනනීය පුනර්ජනනීය බලශක්ති භාවිතය. තව එකක් ස්වාභාවික උපද්‍රව කල් ඇතුව හඳුනාගත හැකිවීම. ස්වාභාවික උපද්‍රව වගේ දේවල් කල් ඇතුව හඳුනා ගන්න පුළුවන් වීම. මේ වගේ දේවල් අපි දකිනවා මිනිසා හා සමාජය කෙරෙහි ඇති කර හිතකර බලපෑම් කියලා. අහිතකර බලපෑමක් තියෙනවා. මොනවද අහිතකර බලපෑම්? අහිතකර බලපෑම් තමයි පවුල් සබඳතා දුරස් වීම. ඒ වගේම තව සිද්ධ වෙන්න පුළුවන් එකක් තමයි විශේෂයෙන්ම පරිගණකය රූපවාහිනිය අන්තර්ජාලය කෙරෙහි ඇබ්බැහිවීම හේතුවෙන් පුද්ගල මනස විකෘති වීම. හරි. ඒ වගේම සංස්කෘතියට නව අංග එක් වී ඔව් සංස්කෘතියට නව අංග එක් වී සංස්කෘතිය පරිහානියට පත්වීම නැත්නම් විකෘති වීම. ඔය වගේ අපිට ඍණාත්මක නැත්නම් අහිතකර බලපෑම් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තව වෙන්න පුළුවන් අහිතකර බලපෑමක් තමයි විශේෂයෙන්ම වෙන්න පුළුවන්. දැන් අපි ගත්තොත් දැන් තාක්ෂණයේ දියුණුවත් එක්ක උගත්තු ප්‍රමාණය වැඩි වෙනවා. හරි. මෙතනින් අපිට තව ලියන්න පුළුවන් වාසියක් අධ්‍යාපන අංශයේ දියුණුව සමග උගතුන් වැඩි වෙනවා. ඒක අවාසියකුත් තියෙනවා. උගත්තු වැඩි වුණාට ශ්‍රමික වෙරිකියාව, ඒ කියන්නේ අපිට කියන්න පුළුවන් විශේෂම කර්මාන්ත සඳහා යන්ත්‍ර සූත්‍ර භාවිතයත් එක්ක ශ්‍රමික විරකියාව ඇතිවීම. ඔය වගේ අපිට අහිතකර තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. පැහැදිලිද? ඒ නිසා හිතකර අහිතකර තත්ත්ව දෙකක් තියෙනවා. ඒ නිසා අපෙන් ආනේ කරුණු දෙකයි ලියන පොතේ මෙහෙම ලියන්නේ. මුලින්ම හිතකර බලපෑම් කියලා ලියන්නේ. හිතකර බලපෑම් කියලා දාලා ලියන්නකො පොතේ මෙන්න මෙහෙම හිතකර බලපෑම් ටික ලියන්නේ. පළවෙනි කෙනා නිෂ්පාදන ධාරිතාව හා ඵලදායීතාව ඉහළ යාම. නිෂ්පාදන ධාරිතාව හා ඵලදායීතාව ඉහළ යාම. දෙවෙනි එක කෙනා ලියනවා. තොරතුරු හා දැනුම ලබාගත හැකිවීම. තොරතුරු හා දැනුම ලබාගත හැකිවීම. ඊළඟට ලියනවා පුනර්ජනනීය බලශක්ති භාවිතය.
පුනර්ජනනීය බලශක්ති භාවිතය. පුනර්ජනනීය බලශක්ති භාවිතය. තව එකක් ලියනවා. ස්වාභාවික උපද්‍රව කල් ඇතුව ස්වාභාවික උපද්‍රව කල් ඇතුව හඳුනාගත හැකි කල් ඇතුව හඳුනාගත හැකි ක්‍රම බිහිවීම කල් ඇතුව හඳුනාගත හැකි ක්‍රම බිහිවීම කල් ඇතුව හඳුනාගත හැකි ක්‍රම බිහිවීම ඊළඟට තව එකක් අධ්‍යාපන අංශයේ දියුණුව සමග අධ්‍යාපන අංශයේ දියුණුව සමග අධ්‍යාපන අංශයේ දියුණුව සමග උගතුන් වැඩි ප්‍රමාණයක් බිහිවීම උගතුන් වැඩි ප්‍රමාණයක් බිහිවීම උගතුන් වැඩි ප්‍රමාණයක් බිහිවීම හරි ඔය අපි කතා කළේ හිතකර බලපෑම්නේ හිතකර බලපෑම් හරි රූලක් ඇරලා ලියන්න දැන් ඊළඟට අහිතකර බලපෑම් කියලා හිතකර බලපෑම් ටික හරි දැන් ලියනවා අහිතකර බලපෑම් අහිතකර බලපෑම් ලියනවා කීපයක් මෙහෙම ලියන්න ඕනේ හරි පවුල් සබඳතා දුරස් වීම පවුල් සබඳතා දුරස් වීම පවුල් සබඳතා දුරස් වීම ඊළඟට පරිගණකය දෙවෙනි එක කෙනා ලියනවා පරිගණකය පරිගණකය ඊට පස්සේ ලියනවා රූපවාහිනිය පරිගණකය ඊට පස්සේ රූපවාහිනිය රූපවාහිනිය හා අන්තර්ජාලය හා අන්තර්ජාලය ආදියට ආදියට ඇබ්බැහි වීම හේතුවෙන් ආදියට ඇබ්බැහි වීම හේතුවෙන් ආදියට ඇබ්බැහි වීම හේතුවෙන් පුද්ගල මනස විකෘති වීම පුද්ගල මනස විකෘති වීම පුද්ගල මනස විකෘති වීම පුද්ගල මනස විකෘති වීම තව එකක් ලියන්න පැවිදි සංස්කෘතියට නව අංග එක්වී පැවිදි සංස්කෘතියට නව අංග එක්වී පැවිදි සංස්කෘතියට නව අංග එක්වී නව අංග එක්වී අලුත් සංස්කෘතියක් බිහිවීම එහෙම නැත්නම් සංස්කෘතිය පරිහානියට පත්වීම කිව්වොත් හරි අලුත් සංස්කෘතියක් බිහිවීම අලුත් සංස්කෘතියක් බිහිවීම හරි තුනක් හරි හතරට එක ලියන්න කර්මාන්ත සඳහා යන්ත සූත්‍ර කර්මාන්ත සඳහා යන්ත සූත්‍ර යන්ත සූත්‍ර වැඩිපුර භාවිතය හේතුවෙන් වැඩිපුර භාවිතය හේතුවෙන් වැඩිපුර භාවිතය හේතුවෙන් වැඩිපුර භාවිතය හේතුවෙන් ශ්‍රමික විරැකියාව ඇතිවීම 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 හරි ශ්‍රමික විරැකියාව ඇතිවීම හොඳයි ඊට පස්සේ අන්න වහුවක් ඇතුළේ ලස්සන කතන්දරයක් අපිට ගොඩනගන්න කියලා අවස්ථාවක් දෙනවා. අපි බලමුකෝ මොකක්ද අවස්ථාව කියලා. හොඳයි. දැන් අපි බලමු ඊළඟට කියනවා ලස්සන කතාවක්. හරි. ඒ කතාව තුළ අපිට කියනවා මෙන්න මේව කාරණාවකුත් කියනවා. මොකද්ද අපිට කියන්නේ? දෙවෙනි කොටසේ B වල ඉංජිනේරු තාක්ෂණවේදයට ඇති ප්‍රබල හැරුම් ලක්ෂ දෙකක් සහ ඒවා සිදු වූ වකවානුව ලියන්න. හරි ප්‍රබල හැරවුම් ලක්ෂ්‍ය දැන් ඉංග්‍රීසි මේ ඉංජිනේරු තාක්ෂණවේදයේ ප්‍රබල හැරවුම් ලක්ෂ්‍ය මොනවද? රෝදය තිබ්බා. ඒ වගේම ගින්දර තිබුණා. චීන චට්ටි වාත්තු කළා. ලෝහ සොයාගත්තා.
ඒ වගේම දුරකථනය සොයාගත්තා, ඒ වගේම සූත්‍රිකා බල්බය සොයාගත්තා, එතනින් හැර ගියාට පස්සේ ඉලෙක්ට්‍රොනික වැල්ව් එක සොයාගත්තා, ට්‍රාන්සිස්ටර් සොයාගත්තා, IC සොයාගත්තා, එතනින් හැර ගියාට පස්සේ සිමෙන්ති සොයාගත්තා නේද? ඔය වගේ විවිධ දෑ සොයා ගැනීම සිද්ධ කළානේ. එතන මේ විවිධ දෑ සොයා ගැනීම සිද්ධ කරපු ඔය එක් එක් යුගවල ඒ අවුරුදු සහ එම නිර්මාණයන් මේ ලෝකෙට බිහි කරපු පුද්ගල නාමයන් තමයි වලගමු යහන්නේ. හරි? එතකොට අපින් අහන්නේ පුද්ගල නාමයන් එක්ක අවුරුදු ටිකයි අවුල් කරපු නිෂ්පාදන මොනවද කියන එකයි නැත්නම් නිර්මාණ මොනවද කියන එකයි අපේ මොයහන්නේ. හරි. මම හිතන අපිට ඒකට ලස්සන උත්තරයක් දෙන්න පුළුවන් වෙයි කියලා. හරි. අපි බලමු පොඩ්ඩක් මතක් කරමු. අපි මුලටම ගියපුවාම අපි ගමුකෝ විදුලිය නිෂ්පාදනය කරන තැනින් පටන් ගනිමුකෝ. විදුලිය. අපි ගන්න කාරණා කීපයක් කතා කරමුකෝ. හරි. හරි. එතකම ගන්නක වාෂ්පෙන්ජිම හදනවා. හරිද? ඒ වගේම විදුලිය නිෂ්පාදනය කරනවා. ඒ වගේම සූත්‍රිකා පහන නිර්මාණය කරනවා. ඒ වගේම දුරකථනය නිර්මාණය කරනවා. ඒ වගේම ඉලෙක්ට්‍රොනික වැල්වේ මේ ලෝකෙට එනවා. ඒ වගේම ට්‍රාන්සිස්ටරය මේ ලෝකෙට එනවා. ඒ වගේම සංගෘහිත පරිපද අපි කියනවා IC කියලා. ඒවා මේ ලෝකෙට එනවා. ඊට පස්සේ සිමෙන්ති මේ ලෝකෙට එනවා. දැන් අපි ඔන්නෝයි නිර්මාණ දෙක ගමු බලන්න. මේවා කරපු පුද්ගල නාමයන් එක්ක කවුද මේවා හැදුවේ කියලා. වාෂ්පෙන්ජිම කවුද නිර්මාණය කරන්න පුතේ? ජේම්ස් වොට්. අවුරුද්ද මොකක්ද? 1765. 1765 දී ස්කොට්ලන්ත ජාතික ජේම්ස් වොට් විසින් තමයි මේක හදන්නේ. ජේම්ස් වොට් විසින්. හරි. එතකොට විදුලිය නිෂ්පාදනය කරනකොට අපි දැන් එකින් එක කතා කරමු බලන්න. ඔයාලා ලියලත් ඇති, අපි කතා කරමු එකින් එක ලියන්න පුතේ. පළවෙනි කෙනා ලියන්න වාෂ්පෙන්ජිම එකින් එක ලියමු. වාෂ්පෙන්ජිම ලියන්න ක්‍රිස්තු වර්ෂ 1765. 1765 ලියන්න ඉදිරියෙන් ස්කොට්ලන්ත ජාතික ජේම්ස් වොට්. ස්කොට්ලන්ත ජාතික ජේම්ස් වොට්. විදුලිය හදාන පොදේ ක්‍රිස්තු වර්ෂ 1733 දී එංගලන්ත ජාතික ස්ටෙෆන් ග්‍රේ විසින්. ලියන්න ඊළඟට විදුලිය ලියන්න ක්‍රිස්තු වර්ෂ 1733 දී ක්‍රිස්තු වර්ෂ 1733 දී එංගලන්ත ජාතික ස්ටෙෆන් ග්‍රේ. ඊට පස්සේ සූත්‍රිකා බල්බය 1880 දී හදන්නේ කවුද? සූත්‍රිකා බල්බය හදන්නේ කවුද? ඔ දරුවනේ, ඔය සූත්‍රිකා පහන නිර්මාණය කිරීම කරන්න 1880 දී තෝමස් අල්වා එඩිසන් විසින්. තෝමස් අල්වා එඩිසන් කියනවා සූත්‍රිකා පහන ක්‍රිස්තු වර්ෂ 1880 ක්‍රිස්තු වර්ෂ 1880 මේක නිර්මාණය කරන පුද්ගල නාමය ලියනවා තෝමස් අල්වා එඩිසන්. හරි. ඊට පස්සේ ලියනවා දුරකථනය හදනවා පුදේ 1876 දී. කවුද දුරකථනය හදන්නේ? ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්. ලියන්න මෙහෙම දුරකථනය ක්‍රිස්තු වර්ෂ 1876 දී එංගලන්ත ජාතික ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්.
ඇලෙක්සැන්ඩ්‍රෝ ග්‍රැහම් බෙල්. ඇලෙක්සැන්ඩ්‍රෝ ග්‍රැහම් බෙල්. ඊට පස්සේ ඊළඟ නිර්මාණය ලියනවා ඉලෙක්ට්‍රොනික වැල්වය. ඉලෙක්ට්‍රොනික වැල්වය. ඉලෙක්ට්‍රොනික වැල්වය එන්න මොන අවුරුද්දද? 1904 දී. 1904 දී තමයි ඉලෙක්ට්‍රොනික වැල්වය මේ ලෝකෙට මුලින්ම ඉදිරිපත් කරන්නේ ජෝන් ඇම්බ්‍රොස් ෆ්ලෙමින් විසින්. ජෝන් ඇම්බ්‍රොස් ෆ්ලෙමින් ලියන ඉලෙක්ට්‍රොනික වැල්වය ක්‍රිස්තු වර්ෂ 1904 දී. ක්‍රිස්තු වර්ෂ 1904 දී ජෝන් ඇම්බ්‍රොස් ෆ්ලෙමින් විසින්. ජෝන් ඇම්බ්‍රොස් ෆ්ලෙමින් විසින්. ජෝන් ඇම්බ්‍රොස් ෆ්ලෙමින් විසින්. ඊළඟ උපාංගය තමයි ට්‍රාන්සිස්ටරය. ලියන ට්‍රාන්සිස්ටරය. ට්‍රාන්සිස්ටරය. ට්‍රාන්සිස්ටරය හදන්නේ 1947 දී. පුද්ගලය තුන්දෙනෙක්, ඇමරිකානු විද්‍යාඥ තුන්දෙනෙක් මේ සඳහා දායක වෙනවා. හරි, ඇමරිකානු ජාතිකයින් තුන්දෙනෙක්. එක්කෙනෙක් තමයි විලියම් ෂොක්ලී. විලියම් ෂොක්ලී, ජෝන් බාර්ඩීන්. ජෝන් බාර්ඩීන්. ඊළඟට වෝල්ටර් බැටෙන්. වෝල්ටර් බැටෙන්. ඔන්න තුන්දෙනෙක්ගෙලා තමයි ට්‍රාන්සිස්ටර් හදලා තියෙන්නේ. ලියන 947 දී ලියන විලියම් ෂොක්ලී, මේක ඇමරිකානු ජාතිකයින් තුන්දෙනෙක්. ඇමරිකානු ජාතිකයින් තුන්දෙනෙක් ලියනවා විලියම් ෂොක්ලී. විලියම් ෂොක්ලී. ඒ වගේම ජෝන් බාර්ඩීන්. ජෝන් බාර්ඩීන්. ඒ වගේම වෝල්ටර් බැටෙන්. වෝල්ටර් බැටෙන්. වෝල්ටර් බැටෙන්. හරි, ඊට පස්සේ පොතේ සංග්‍රහිත පරිමතය IC එක. IC එක හොයා ගන්නවා පොතේ 1949 දී. 1949 දී ජර්මන් ජාතික වර්නර් ජැප්කෝ. වර්නර් ජැප්කෝ විසින් තමයි මේක හොයා ගන්න. ලියන්න සංග්‍රහිත පරිපථ. ඒ කියන්නේ IC කියලා දාන්න සංග්‍රහිත පරිපථ. ඒ කියන්නේ IC. ලියන්න 1947 දී. 1949 දී. 1949 දී. 1949 දී ජර්මන් ජාතික. ජර්මන් ජාතික වර්නර් ජැප්කෝ විසින්. වර්නර් ජැප්කෝ විසින්. ජර්මන් ජාතික වර්නර් ජැප්කෝ විසින්. ඊට පස්සේ අවසානට එනවා මොකද? සිමෙන්ති. සිමෙන්ති. සිමෙන්ති හොයාගන්නේ කවුද? 1756 දී ඇමරිකානු ජාතික ජෝන් ස්මිටන් විසින්. ජෝන් ස්මිටන්. ජෝන් ස්මිටන් ලියනවා සිමෙන්ති. 1756 දී ඇමරිකානු ජාතික. ඇමරිකානු ජාතික ජෝන් ස්මිටන් කියලා ලියන්න. ජෝන් ස්මිටන්. ජෝන් ස්මිටන් විසිනි. හරි, ඔන්න දෙන්නේ කහනවා. මම කීප දෙනෙක්ම කිව්වා. හරි, ඊළඟට එතනින් පස්සේ අපි වෙනවා කතා කරන්න. එයාගේ සී කොටසට. හරි, සී කොටසට ආවට පස්සේ එයාගේ සී කොටසද කියලා තියෙනවා විස්තරයක්. හරි, අපි බලමු එයාගේ සී කොටසද කියලා තියෙන විස්තරය මොකක්ද කියලා. ගොඩනැගිලි ඉදිකිරීම් වැඩපළක ආරක්ෂාව සඳහා කම්කරුවන්ට පනවන නීති රීති ටිකක් අහනවා අපි. හරි, දැන් ගොඩනැගිලි ඉදිකිරීමේ කටයුත්තක් කරන ආයතනයක් තියෙනවා. ඒ ආයතනය තුළ වැඩ කරන සේවකයන්ගේ ආරක්ෂාව වෙනුවෙන් කළ යුතු දෑ තමයි අපෙන් ඔය අහන්නේ. හරි හරි, අපි දැන් අවධානය යොමු කරමුකෝ මේ සඳහා. රයිට්, අවධානය යොමු කරමු අපි. දැන් මෙහෙමයි කියන්නේ, හොඳින් අහගන්න. දැන් ඉදිකිරීම් කටයුතු කරන තැනක නම් අනිවාර්යයෙන්ම අවවාදාත්මක නාම පුවරු සහ සංඥා වලට අවනතව කටයුතු කරන්නම වෙනවා. ඒ වගේම දරුවනේ, ඔය ඉදිකිරීම් කටයුතු කරන තැනක නම් බොහෝ විට පාවිච්චි කරනවා වෙන්න පුළුවන් විදුලි උපකරණ. එතකොට විදුලි උපකරණ පාවිච්චියේදී IEEE රෙගුලාසි වලට අවනතව කටයුතු කරන්නත් ඕන. ඒ වගේම ආරක්ෂක උපකරණ පැළඳ කටයුතු කරන්නත් ඕන.
කාර්යයන්ට ගැලපෙන ආයුධ උපකරණ පමණක් භාවිතා කරන්නත් ඕන. ඔය වගේ දේවල් කීපයක් අපි පොදුවේ කියමු. හරි, ලියන්නක මෙහෙම ලියනවා. ගොඩනැගිලි ඉදිකිරීම වැඩපොළක ආරක්ෂාව සඳහා කම්කරුවන්ට පනවන ලබන නීති රීති තුනක්. ලියනවා මෙහෙම ලියනවා. අනතුරු ඇගවීමේ සංඥා කමා දැන්වීම් පුවරුවලට අවනතව කටයුතු කිරීම අවනතව කටයුතු කිරීම අවනතව කටයුතු කිරීම අවනතව කටයුතු කිරීම තව එකක් ලියනවා. මාර්ගෝපදේශහා ආරක්ෂක උපක්‍රම භාවිතා කිරීම. ආරක්ෂක උපක්‍රම භාවිතා කිරීම. ඊළඟට ලියනවා. ආරක්ෂක ඇඳුම් ආයිත්තම් වලින් සැරසී කටයුතු කිරීම. ආරක්ෂක ඇඳුම් ආයිත්තම් වලින් සැරසී කටයුතු කිරීම. කටයුතු කිරීම. හරි. ඒ වගේම තව ලියනවා. විදුලි උපකරණ ස්ථාපනයේදී නැත්නම් විදුලි උපකරණ භාවිතයේදී ඒ පිළිබඳව පුහුණුවක් ලබා තිබීම. විදුලි උපකරණ භාවිතයේදී ඒ සඳහා පුහුණුවක් ලබා තිබීම. ඒ විතරකුත් නෙමේ, වැඩ කරනකොට අපි භාවිතා කරන යන්ත්‍ර සූත්‍රවලට කළ යුතු දෛනික පරීක්ෂාවන් තියෙනවනේ. වතුර චෙක් කරන්න ඕන, තෙල් චෙක් කරන්න ඕන, අන්න ඒ වගේ දේවල් තියෙනවා නම් අපි ඒවා කරන්න දැනගන්නට ඕන. ලියනවා. තව එකක් ලියන්න. උපකරණ හා යන්ත්‍ර සූත්‍ර උපකරණ හා යන්ත්‍ර සූත්‍ර නිරතුරුව සිදු කරන පරීක්ෂාවන් මගහැරීම. නිරතුරුව සිදු කරන පරීක්ෂාවන් මග නොහැරීම. හැරීම නෙමෙයි, මග නොහැරීම. පරීක්ෂාවන් මග නොහැරීම. පරීක්ෂාවන් මග නොහැරීම. හරි. දරුවෙක් කනවා සර් 2025 ඔන්ලයින් තියරි ක්ලාස් එකට ජොයින් වෙන්නේ කොහමද? ආරයිට්. හරි. මම ලින්ක් එක දාන්නම් ක්ලාස් එක වැඩි වෙරෙද්දී. හරි. එතකොට අපි 25 ඔන්ලයින් ක්ලාස් එක තියෙන්නේ සඳුදාට. තියෙන්නේ සඳුදා තියෙන්නේ හන්දෑවේ 6:00 ඉඳලා 8:00 වෙනකම්. 8:00 ඉඳලා 8:00 කාලා වගේ වෙද්දි ඉවර වෙනවා. අපි ඔන්ලයින් එක යන්නේ මේ දවස්වල ඔටෝමොබයිල් කොටස තමයි පටන් ගන්න තියෙන්නේ. ලයිව් ක්ලාස් එකක් විදිහට මේ වගේමයි යන්නේ. කැමති කට්ටිය එහෙම සම්බන්ධයෙන් අවශ්‍යයි ඉස්සරහ සම්බන්ධ වෙන්න මම ලින්ක් එක දාන්නම් පන්ති වැඩ යන අතරතුර. හරි. හරි. හොඳයි. ඊට පස්සේ කියනවා පොදේ දෙවෙනි කොටස. යන්ත්‍ර භාවිතයේදී අනතුරු ඇතිවීමට බලපාන සාධක දෙකක්. දැන් විශේෂයෙන්ම දරුවනේ යන්ත්‍ර භාවිතයේදී අනතුරු ඇතිවීම සඳහා බලපාන සාධක ගැන කතා කරනකොට අපිට ඇත්තටම සාධක ගණනාවක් පිළිබඳව අපට අවධානය යොමු කරන්න වෙනවානේ. දැන් විශේෂයෙන්ම දරුවනේ දැන් යන්ත්‍ර භාවිතා කරද්දී යන්ත්‍ර භාවිතය පිළිබඳව බොහෝ විට භාවිතා කරන පුද්ගලයන්ට අවබෝධයක් නැතිකම තියෙනවා. පැහැදිලිද? එහෙම නැත්නම් යන්ත්‍ර සූත්‍රයට යොදලා තියෙනවා ආරක්ෂක උපක්‍රම. විශේෂයෙන්ම දරුවනේ දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් ආරක්ෂක ආවරණ යොදලා තියෙනවා. දැන් ඒ ආරක්ෂක ආවරණ එහෙම යොදලා තියෙන අවස්ථාවල ආරක්ෂක ආවරණ ගලවලා වැඩ කටයුතු ටික කතා කරන්න නැත්නම් වැඩ කටයුතු ටික කරන්න එහෙම ගියොත් ඔන්න ලොකු හානියක් සිදු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් අපි හිතමුකෝ දන් වැලක් පියර රෝද පද්ධතියක් එහෙම තියෙන තැනක ආරක්ෂාවට ආරක්ෂක ආවරණයක් දාලා තියෙනවා. අපි ඒක අයින් කරලා එතෙන්ද ගිහිල්ලා වැඩ කරන්න ගියොත් ඔන්න සමහරට අපේ ඇඳුමක් පැටලිලා අතක් පැදිලා සමහරට අපිට ඒ නිසා හානියක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ. අපි දැන් කතා කරමු අපෙන් අහන්නේ යන්ත්‍ර භාවිතයේදී අනතුරු ඇතිවීමට බලපාන සාධක දෙකක්. අපි සාධක කීපයක් කතා කරමු.
ලියන්නක මෙන්න මෙහෙම අනුත්තර ඇතිවීමට බලපාන සාධක ලියන උඩ එකක් යන්ත්‍ර නිෂ්පාදකීන් නිකුත් කර ඇති යන්ත්‍ර නිෂ්පාදකීන් නිකුත් කර ඇති උපදෙස් පිළි නොපැදීම උපදෙස් පිළි නොපැදීම තව එක්කෙනෙක් ලියන්න කරන කාර්යය හා පිරිවිතරවලට අනුව අවශ්‍ය ආයුධ උපකරණ තෝරා නොගැනීම අවශ්‍ය ආයුධ උපකරණ තෝරා නොගැනීම තෝරා නොගැනීම අවශ්‍ය ආයුධ උපකරණ තෝරා නොගැනීම තව එකක් ලියනවා කරකැවෙන කොටස් සඳහා ඇති ආරක්ෂිත ආවරණ ඉවත් නොකිරීම නැත්නම් ඉවත් කිරීම ආරක්ෂිත ආවරණ ඉවත් කිරීම ආරක්ෂිත ආවරණ ඉවත් කිරීම හා අලුත්වැඩියාවලදී ගැලවූ කොටස් සවිකිරීමෙන් තොරව යන්ත්‍ර ක්‍රියාත්මක කිරීම සවිකිරීමෙන් තොරව යන්ත්‍ර ක්‍රියාත්මක කිරීම සවිකිරීමෙන් තොරව යන්ත්‍ර ක්‍රියාත්මක කිරීම හරි ඒ වගේ බාගෙට වැඩ කරලා සම්බන්ධ කරලා තිබුණොත් එහෙම අනතුරු වෙන්න කිරීඩ කඩ වැඩි හරි හරි ඒ වගේම අපෙන් අහනවා හතරෙනේ කොටස ගින්නක් ඇතිවීම සඳහා තියෙනටුන සාධක හරි හරි ගින්නක් ඇතිවීම සඳහා තියෙනටුන සාධක පොතේ ගින්නක් ඇතිවීම සඳහා සාධක තුනක් තියෙන්න ඕනනේ මොනවද ගින්නක් ඇතිවීම සඳහා තියෙනවන සාධක තුන ඕ දහන පෝෂක වායුවක් තියෙන්නට ඕන ඒ කියන්නේ ඔක්සිජන් 10ක් ද්‍රව්‍යයක් තියෙන්නට ඕන ඒ කියන්නේ ඉන්ධනයක් තියෙන්න ඕනේ උදාහරණයක් විදිහට දර කියලා ගන්න පුළුවන් ඒ වගේම ජ්වලන උෂ්ණත්වයක් තියෙන්නට ඕන 19 සඳහා සුදු උෂ්ණත්වයක් තියෙන්නට ඕන ඔය සාධක තුනම සම්පූර්ණවම විතරයි ගින්නක් ඇති වෙන්නේ අපි ඒක කතා කරලා තියෙනවා ලියන්න මෙන්න මෙහෙම ගින්නක් ඇතිවීම සඳහා බලපාන සාධක ලියන පළවෙනි කෙනා දහන පෝෂක වායුව වරහන් ඇතුළත දාන ඔක්සිජන් කියලා දහන පෝෂක වායුව වරහන් ඇතුළත දාන ඔක්සිජන් ඊළඟට ලියනවා දාහ්‍ය ද්‍රව්‍යය ඒ කියන්නේ දහනය වෙන්නේ කෙනෙක් ඕන දාහ්‍ය ද්‍රව්‍යය වරහන් ඇතුළත දාන එකට කියන ඉන්ධනය කියලා දාහ්‍ය ද්‍රව්‍ය ඒක ඉන්ධනය කියලා කියනවා ඊළඟට ලියනවා ගින්නක් ඇතිවීම සඳහා තියෙන ඊළඟදී තමයි ජ්වලන උෂ්ණත්වය හරි ඔතනින් පොතේ දෙවෙනි ප්‍රශ්නෙත් වැරදිකව හවර වෙනවා හරි ඊට පස්සේ එනවා අපි කතා කරන්න තුන්වෙනි ප්‍රශ්නෙට පොතේ තුන්වෙනි ප්‍රශ්නය රූපේ දක්වා ඇත්තේ ඍජු කෝණාශාකාර හරස් ගඩක් සහිත කොන්ක්‍රීට් තලාදයක බහරයන් දරා සිටින අන්දමයි. හරි. මෙතනින් කියනවා පළවෙනි කොටස XX හා YY හරස් කඩවලදී තලාදයේ ප්‍රධාන වැරගන්වීම් යොදා ඇති ආකාරයත් හරස් කඩ රූප සටහන් වලින් ඇඳ දක්වන්න. හරි. දැන් ඔය XX හා YY කියලා ගත්තාම XX කියන තැන තියෙන්නේ මොකද්ද? ඒක මැදින් කැපුවොත් එහෙම ඔය XX කියන කලාපයේ තියෙන්නේ හරියට කොන්ක්‍රීට් ස්ලැබ් එකක් දාලා වගේ. YY කියන කලාපේ තියෙන හරියට කැන්ටිලීවරයක් දාලා වගේ මතකයිනේ මට දැන් කියන ස්ලැබ් එකක් දානකොට ස්ලැබ් එකේ කම්බි දාන්න කොයි පැත්තට ලං වෙන්නද උඩ පැත්තටද යට පැත්තටද ස්ලැබ් එකේ කම්බි දාන්නේ මට පොඩ්ඩක් කියන්න මට බලන්න ස්ලැබ් එකක කම්බි දානකොට හරි බිත්ති දෙක අතර තියෙන කෙටිම පරායනය තියෙන අවස්ථාවක මට කියන්න කොන්ක්‍රීට් ස්ලැබ් එකක් අතරදී කම්බි දාන්න කොන්ක්‍රීට් එකට යටින් දුඩින්ද යට පැත්තට ආසන්න වෙන්නද උඩ පැත්තට ආසන්න වෙන්නද ඔව් දරුවෙක් කියලා දෙනවා යටපැත්තට ආසන්න වෙන්න. ඔව්. එතකොට කැන්ටිලීවර් එකක කම්බි දාන්නේ උඩට ආසන්න වෙන්නද යටට ආසන්න වෙන්නද? කැන්ටිලීවර් එකේ කම්බි දාන්නේ උඩ පැත්තටද යට පැත්තටද ආසන්නවද?
උඩට ආසන්නවයි උඩට ආසන්නවයි. දැන් මේ අහන්නේ xx හා yy හරස්කරවලදී තලාදී ප්‍රධාන වැරගැන්වීම මැද ඇති ආකාරය හරස්කර රූපසරහණයෙන් දක්වන්න කියලා කියනවා. දැන් මේක මැරින් කැපුවොත් හරිද, ඔය xx කියන එක කරා කැපුවොත් අපිට හම්බ වෙනවා කම්බි ටික යටින් තියෙන්නේ. ඒ යටින් තියෙන කම්බි ටික එන්නේ හරි, යටින් තියෙන කම්බි ටික එන්නේ මෙන්න මෙහෙමයි. යටින් තියෙන කම්බි ටික එන්නේ මෙන්න මෙහෙමයි. හරි, මේ විදිහට කියනවා කම්බි ටික මෙයාගේ මෙන්න මේ ඩොට් විදිහට තියෙන කම්බි වල අපි නමක් කියනවා. මේ තියෙන්නේ ප්‍රධාන වැඩ ගැන්වුම්. ප්‍රධාන වැඩ ගැන්වුම් ටික. මෙන්න මේ උඩට ඇවිල්ලා තියෙන්නේ ඒකට අපි කියනවා විහිදුම් වැඩ ගැන්වුම් කියලා. මේ මම යන්නේ xx හරස්කඩ. හරි, ඔන්න xx හරස්කඩ යන දහමක මේ කම්බි ටික යටරෙනවා. ප්‍රධාන වැඩ ගැන්වුම් තමයි මේ ඩොට් විදියට මෙහා තින්නේ. විහිදුම් වැඩ ගැන්වුම් තමයි උඩින් තියෙන්නේ. ඊට පස්සේ yy කොටස කපනවා. yy කොටස කැපුවට පස්සේ මෙයා yy එයාගේ කැපුවට පස්සේ අපිට දකින්න පුළුවන් කම්බි ටික මෙන්න මේ උඩ පැත්තට ආසන්න වෙන්න තියෙනවා. මෙයාගේ මේ මෙතන මේ තියෙන ප්‍රධාන වැඩ ගැන්වුම් ඩොට් විදියට තියෙන ප්‍රධාන වැඩ ගැන්වුම් ටික මේ හරස් කඩක් මේ තියෙන්නේ. මේ තියෙන ප්‍රධාන වැඩ ගැන්වුම් මේ තියෙන විහිදුම් වැඩ ගැන්වුම් හරි, මේ තියෙන ප්‍රධාන වැඩ ගැන්වුම් මේ තියෙන විහිදුම් වැඩ ගැන්වුම් ප්‍රධාන වැඩ ගැන්වුම් සහ විහිදුම් වැඩ ගැන්වුම් ඔය විදියටයි හරස් කඩක් තුල තියෙන්නේ. අපි දැන් පන්තිය රූප සරණ හදලා තිබ්බේ දික් කඩක් විදියට. දැන් මෙතන හරස් කඩේ තමයි අපි ඔය දකින්නේ. ඇඳගන්න අඩුපාඩු තියෙන දරුවෝ ඉන්නවා නම් එයාගේ දෙවෙනි කොටස එම අවස්ථා දෙකෙහිදීම ප්‍රධාන වැඩ ගන්නෙ මෙතන ආකාරයට හේතු වෙන වෙනම පැහැදිලි කරන්න. දැන් පුතේ අපි ඔය xx කියන කෙනා මේ දී රූපේ දීලා තියෙන විදියටම ඉස්සරහම බැලුවොත් අපිට ඇත්තටම මෙන්න මෙයාව පේන්නේ. ඔබ දෙවෙනි කොටස වල ඉස්සරේ ගන්න යන්නේ ඇත්තටම මෙයාව පේන්නේ. ස්ලැබ් එක මෙහෙම දාලා තියෙනවා. සබ්බෙක මෙහෙම දාලා තියෙද්දි මේ විදිහට තමයි ප්‍රධාන වැඩ ගැන්වීම වෙන්නේ. අපි මේ අතර තියෙන කෙටි පරායනය බිත්ති දෙක අතර කෙටි මදුර මෙයා කෙටි පරායනය විදිහට තියෙනකොට හරි, කෙටි පරායනය විදිහට තියෙනකොට මෙයාගේ ඇත්තම මෙන්න මේවා තමයි විහිදුම් වැඩ ගැන්වීම වෙන්නේ. මෙයාගේ මෙයා තමයි විහිදුම් වැඩ ගැන්වීම වෙන්නේ. හරිද, මෙයා තමයි මෙයාගේ ප්‍රධාන වැඩ ගැන්වුම් වෙන්නේ. හරිද, මේ තියෙන්නේ ඇත්තටම අපි ඉස්සර පැත්තෙන් බලපුවාම අපිට මෙයාව පේන විදිහට. ඕකම දැන් අපි කැන්ටිලීවර් එක ගත්තොත් කැන්ටිලීවර් එකකුත් අපිට ඉස්සරහම බලුවාම පේන්නේ ඇත්තටම මෙන්න මේ වගේ හැඩයකට. මෙයාගේ මේ තියෙන්නේ විහිදුම් වැඩ ගැන්වුම්. මේ උඩින් තියෙන ප්‍රධාන වැඩ ගැන්වුම්. හරිද, දැන් පුතා මෙන්න මේ මෙයා තමයි දෙකට කපලා තියෙන්නේ ඇත්තරම. මේක දෙකට කැපුවට පස්සේ තමයි මෙන්න මේ දිගට තියෙන මේ පැත්තට තියෙන දිගට තියෙන කම්බි ටික තමයි ඩොට් විදියට මේ පෙනුනේ. හරහට දාලා ඒ කියන්නේ මෙන්න මේ ඩොට් විදියට තියෙන කම්බි ටික තමයි හරහට අපිට පේන්නේ. එතකොට මේක මැදින් කපපුවාම මේ රූපය. මෙයාගේ මැදින් කපපුවාම මේ රූපය එනවා. මම හිතන එක අවබෝධ කරගන්න පුළුවන්. දෙවෙනි කොටසෙන් අහන්නේ මෙම අවස්ථා දෙකෙහිදී ප්‍රධාන වැරගන්නේ මදන ආකාරයට හේතු වෙන වෙනම පැහැදිලි කරන්න කියලා කියනවනේ. හරි. එතකොට අපි මෙහෙම කරනවා. අපි ඉස්සරම මේ රූපය අඳිනවා. මේ කියන්නේ මම xx හරස්කඩට අදාළ සරහන. මෙයා අඳින්නකො. මේ ඇඳලා උත්තරේ කියමු. මේ ඇඳ ගන්න කොටක් දාලා ස්ලැබ් එක අඳින්න, කම්බි දෙක දාන්න, ඒ කියන්නේ මේ කණු දෙක අඳින්න, කෙටි පරායනය කියලා දැම්මා. මේ ඩොට් ඩොට් විදියට දින විහිදුම් වර ගන්නවා. මේ දිග කම්බිය තමයි ප්‍රධාන වැඩ ගන්නම් කියලා අපි කියන්නේ. පළවෙනි රූපේ ඉක්මනින් අඳින්නක වෙන මොකුත් කරන්න එපා. පළවෙනි රූපේ විතරක් ඇඳ ගන්න කොටක් දාලා ඊට පස්සේ අපි විස්තරයක් කරමු. ඉක්මන් කරන්න බලන්න.
හරි ඉවරද? හරි දැන් පළවෙනි සටහන ඇඳගෙන ඉවරයි. මෙයාව ඇඳගෙන ඉවරනේ. වීදු වර්ග ගන්න ටික හරි, ප්‍රධාන වර්ග ගන්න ටික හරි, කෙටි පාරායනේ හරි. දැන් මෙයාට ඉදිරියේ ලියන මෙන්න මෙහෙම. මෙයාට ඉදිරියේ ලියන මෙහෙම. මෙයාට ඉදිරියේ ලියන්න. මේ වැඩිම අපි ගලපන කොහොමද කියන්නේ. ලියමු. මෙහෙම ලියන්න. කුළුණු දෙකක් අතර යෙදු කොන්ක්‍රීට් පෝරුවක හරස්කඩක් XX මඟින් ලැබේ. හරස්කඩක් XX මඟින් ලැබේ. හරස්කඩක් XX මඟින් ලැබේ. XX මඟින් ලැබේ. එහි ඇතිවන ආතන්න ප්‍රත්‍ය බලය. එහි ඇතිවන ආතන්න ප්‍රත්‍ය බලය. එහි ඇතිවන ආතන්න ප්‍රත්‍ය බලය. හේතු වෙන ආතන් පත්‍ය බලය. ආතන් පත්‍ය බලය. ආතන් පත්‍ය බලය. ආතන් පත්‍ය බලය. පුවරුවේ පහළ කලාපයට පුවරුවේ පහත කලාපයට ආසන්නව පහළ කලාපයට ආසන්නව ක්‍රියාත්මක වීම හේතුවෙන් හා කෙටි පරායනයේ දිශාවට ප්‍රධාන වැරගැන්නුම්ද ප්‍රධාන වැරගැන්නුම්ද දිග පරායනයේ දිශාවට විහිදුම් වැරගැන්නුම්ද යොදා ඇත. විහිදුම් වැරගැන්නුම්ද යොදා ඇත. යොදා ඇත. හරි. ඊට පස්සේ අඳිනවා යටි මෙන්න මේ රූපය. මෙයා අඳින්න. මෙයාගේ විහිදු වරගන්නු තමයි මේ ඩොට් ඩොට් විදියට තියෙන්නේ. ප්‍රධාන වරගන්නු තමයි මේ උඩින් දාලා තියෙන කම්බිය. හරි මේකත් නෝට් කරගන්න ඉතින් ටක් ගාලා බලන්න. ඊට පස්සේ අපි ඒක ගැන විස්තරයක් කරමු බලන්න. හරි ඉවරද? මම හිතන ඉවර ඇති කියලා. හරි දැන් ඉතින් මෙන්න මෙහෙම. මෙන්න මෙහෙම. ලියන්න මෙහෙම. YY හරස්කඩ පිහිටි කමාවක් දාන්න. පිහිටි කොන්ක්‍රීට් පෝරුවේ කෙළවර කැන්ටිලීවරයක් ලෙස පවතී.
එහි ආතන ප්‍රත්‍යාවල ඉහලින් ක්‍රියාත්මකව පවතින බැවින් ඉහලින් ක්‍රියාත්මකව පවතින බැවින් වැරගැන්වුම් රූපේ පරිදි යදා ඇත. හරි, තුන්වෙනි කොටස. මෙම ගොඩනැගිල්ලේ දෙවන මහල සඳහා යෙදෙන තලාදයක් වන අතර මිශ්‍ර නංගනයක යන්ත්‍රානුසාරින් එක මිශ්‍ර කරලා කොන්ක්‍රීට් යොදනවලු. මෙම කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී තැන්පත් කිරීමේදී සුසන්වසනයේදී සහ පදම් කිරීමේදී සැලකිලි කරුණු දෙක බැගින් අහනවා. හරි, දෙනකොට මුලින්ම කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී දෙන මුලින්ම කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී ඒ කියන්නේ කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී පුතේ සලකන කරුණු ගැන අපි කතා කරන්න යන්නේ. හරි, කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී කියලා ලියන්න. කොන්ක්‍රීට් ප්‍රවාහණයේදී ලියන පුතේ මෙන්න මෙහෙම ලියනවා. දැන් බලන්න කියලා ප්‍රවාහණය සඳහා ට්‍රක් මිශ්‍රක රථ යොදා ගැනීම ප්‍රවාහණය සඳහා ට්‍රක් මිශ්‍රක රථ යොදා ගැනීම. තව එකක් ලියන්න යටින්. තව ලියන්න සවිවීම පාලනය කිරීමට ආකල ද්‍රව්‍ය එකතු කිරීම එහෙම රසායනික ද්‍රව්‍ය එකතු කිරීම සවිවීම පාලනය කිරීමට ආකල ද්‍රව්‍ය නැත්නම් රසායනික ද්‍රව්‍ය එකතු කිරීම. ඔන්න අපි පළවෙනිම කාරණාව විදිහට කතා කළේ මොකද? මොකක්ද කොන්ක්‍රීට් ප්‍රවාහණයේ සලකන කරුණු. ඊට පස්සේ දෙවෙනි කෙනා ලියනවා තැන්පත් කිරීමේදී කියලා ලියන්න. තැන්පත් කිරීමේදී සලකන කරුණු ටිකක් අපි ලියමු. තැන්පත් කිරීමේදී ලියන්න මෙන්න මෙහෙම. තැන්පත් කරද්දී සලකන කරුණු ලියන්න. සකසාගත් මිශ්‍රණය මිනිත්තු 30ක් ඉක්මවා යාමට පෙර මිනිත්තු 30ක් ඉක්මවා යාමට පෙර තැන්පත් කර අවසන් කිරීම. තව එකක් ලියනවා. තව ලියන්න යොදා ගන්නා හැඩයම් පෙට්ටියෙහි ඒ කියන්නේ අච්චුව කියන එක යොදා ගන්නා හැඩයම් පෙට්ටියෙහි නිර්වද්‍ය බව ශක්තිමත් බව හා කාන්දු නොවන බව පරීක්ෂා කිරීම. තව එකක් ලියනවා. මල නොබැදුන වැරගැන්වුම් කම්බි භාවිතා කිරීම. ඊළඟට කම්බි එකට එකතු නොවන ලෙස
කම්බි එකට එකතු නොවන ලෙස කම්බි එකට එකතු නොවන ලෙස තදින් ගැටගසා තිබීම තදින් ගැටගසා තිබීම ඔය වගේ දේවල් හරි එතකොට කොන්ක්‍රීට් ප්‍රවාහණය හරි තැන්පත් කිරීම හරි ඊළඟට ලියනවා සුසංහසනයේදී දැන් සුසංහසනය කියන්නේ මොකද්ද කොන්ක්‍රීට් තැන්පත් කරද්දී ඇති වෙන්න පුළුවන් කොන්ක්‍රීට් වල වායු බබළු එයාලා ඉවත් කිරීමේ ක්‍රමවේදය තමයි සුසංහසනය සුසංහසනය කිරීමේදී සලකන කරුණු හතරක් තියෙනවා පළවෙනි කෙනා ලියනවා සෑම ස්ථානයක්ම පළවෙනි කෙනා සෑම ස්ථානයක්ම ඒකාකාරව සෑම ස්ථානයක්ම ඒකාකාරව සුසංහසනය කිරීම ඊළඟට ලියනවා එකම වේලාවක් සුසංහසනය කිරීම තව කෙනෙක් ලියන්න වැරගැන්වම් කම්බිවල නොගැටෙන පරිදි එය සිදු කිරීම ඊළඟට ලියනවා අදි සුසංහසනය හෝ අවසුසංහසනය නොවන පරිදි එය සිදු කිරීම අදි සුසංහසනය හෝ අවසුසංහසනය නොවන පරිදි එය සිදු කිරීම එහෙම දැම්මම හරි අදි සුසංහසනය හෝ අවසුසංහසනය නොවන පරිදි එය සිදු කිරීම හරි ඊට පස්සේ අවසාන කෙනා කියනවා පදම් කිරීමේදී යටි ලියන්නේ ඊළඟට පදම් කිරීමේදී සැලකිලිමත් වෙන කරුණු ටික ලියන්න ඕන පදම් කිරීමේදී ලියන්න මෙහෙම තේරෙනවා පදම් කිරීමේදී ලියනවා ගැටියක් බැඳ පොකුණක් ලෙස සකසා ජලය පිරවීම ඔන්න එකක් එක ක්‍රමයක් පදම් කරන එකක් දෙවෙනි එක නඩියනවා තෙත වැලි තට්ටුවක් හෝ ලී කුඩු තට්ටුවක් යෙදීම ඊළඟට තෙත ගෝණිවලින් ආවරණය කිරීම අවසාන කෙනා කියනවා ජලයේ ගිල්වීම හරි ඊට පස්සේ පොතේ කියනවා හතරවෙනි කොටස පියම් දෙකක් සවි කරන්න පුළුවන් ජනේලුළු වාසක් ඇඳලා කොටස් ටික නම් කරන්න කියලා කියනවා ටිකක් ලොකු එකක් වෙන්නත් තිබේ මෙතන එකක් හරි මෙව තියෙන්නේ පැ මෙතන තියෙනවා ජනෙල් පට්ටමක් තියෙනවා පට්ටමක් කියන්නේ ජනෙල් පියන වැහෙන පීල්ල මෙතන කණුවක් දාලා තියෙනවා හරි මෙහෙම මෙයාට කියනවා හිස උලෝකවේ හිස මේකට කියනවා කණුව සෝරි කණ කියලා කියනවා කණ මේකට කියනවා හරි මේ ජනේලේ හිස කොටස
මේ කොටස කියනවා කන කොටස, මේ කොටස කියනවා පාදය කියලා, ජනෙල් පාදය, ජනෙල් පඩිය කියලා කියන පාදය නැත්තම් පඩිය. මේකට කියනවා මෙතන තව තියෙනවා මෙන්න මේව යුනිට් කීපයක්. මේකට අපි නමක් කියනවා මොකක් කියලාද කියන්නේ අවුල් පාසු කියලා කියනවා. මේවට කියනවා අවුල් පාසු. අවුල් පාසු මේවා අපි දන්නවනේ, අවුල් පාසු. මෙයක් අවුල් පාසු තමයි මේ පැත්තේ තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙයාට කියනවා කණුව කියලා කියනවා. මෙයාට කියනවා කණුව. ඒ වගේම මෙන්න මෙයාට කියනවා මැද කණුව. ඒ වගේම මෙයාට කියනවා තට්ටුව කියලා කියනවා. තට්ටුව. හරි. ඔන්න ඔය විදිහට ජනේලයක කොටස් ටික දරුවට එනවා. දැන් මේක අපි ගන්න. මෙයා හිස, මෙයා කන, මෙයා පාදය නැත්තම් පඩිය, මේක කණුව, මේක මැද කණුව, මේ පීල්ල වගේ තියෙන කොටස තට්ටුව, දෙපැත්ත මේ ගහලා තියෙන තහඩු පඩි වලට කියනවා අවුල් පාසු. දැන් මේක නොට් කරගෙන බලන්න. ඉක්මන් කරන බලන්න. හරි, ඉක්මන් කරමු අපි. ඉක්මනින් වැඩ කරන්න. තව මේ අඳින සටහන් කරන ඉන්නවනම් පොඩ්ඩක් කියන්න. අඳින සටහන් කරන ඉන්නවනම් පොඩ්ඩක් කියන්න. හරි, ඉවරද? තව මේක නෝට් කරන්න ඉන්නවද? නෑනේ. හරිනේ. රයිට්. ඊට පස්සේ කියනවා පස්වෙනි කොටස. කොන්ක්‍රීට් වැඩ සඳහා භාවිතා කරන යන්ත්‍රෝපකරණ පහක්. කොන්ක්‍රීට් වැඩ සඳහා ගන්න යන්ත්‍රෝපකරණ අහන්නේ. හරි, අපි දන්නවා. මොනවද මේ කොන්ක්‍රීට් වැඩ සඳහා ගන්න යන්ත්‍රෝපකරණ? ඔව්. අපි දන්නවා මේ කොන්ක්‍රීට් මිශ්‍රක යන්ත්‍ර තියෙනවා. කම්පක උපකරණ තියෙනවා, ට්‍රක් මිශ්‍රක යන්ත්‍ර තියෙනවා, පම්ප් කාර් තියෙනවා, ඒ වගේම පෙර මිශ්‍රක පිරියක තියෙනවා. පෙර මිශ්‍රක පිරියද ඔර රෙඩි මික්ස් කොන්ක්‍රීට් කියලා අහලා තියෙනවානේ. අන්න රෙඩි මික්ස් කොන්ක්‍රීට් හදන තැනට අපි කියනවා පෙර මිශ්‍රක පිරියද කියලා. ඉතින් වන්දනය වගේ ඒ කියන්නේ එතන පාවිච්චි කරන යන්ත්‍රය. එතකොට ඒ වගේ අවස්ථා අපිට කීපයක් මෙතනදී මතු කරගන්නට පුළුවන්. අපි කතා කරමු මේකින් එක.
ලියන්න කොන්ක්‍රීට් වලට ගන්න උපකරණ. ලියන්න පුතේ මුලින්ම කොන්ක්‍රීට් මිශ්‍රකය යටි කරලා ලියනවා. කොන්ක්‍රීට් මිශ්‍රකය, කොන්ක්‍රීට් මිශ්‍රකය. ඊට පස්සේ දෙනවා කම්පකය, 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 කම්පකය. ඊළඟට ලියන්න ට්‍රක් මිශ්‍රක රථය, ට්‍රක් මිශ්‍රක රථය, ට්‍රක් මිශ්‍රක රථය. ඊළඟට ලියන්න පොතේ පම්ප් කාර් රථය, පම්ප් කාර් රථය, පම්ප් කාර් රථය. ඊළඟට ලියන්න පොතේ පෙර මිශ්‍රක පිරියත, පෙර මිශ්‍රක පිරියත. රෙඩිමික්ස් කොන්ක්‍රීට් හදද්දි ඒවා මිශ්‍ර කරගන්න යදාගන්න යන්ත්‍රය පෙර මිශ්‍රක පිරියත, පෙර මිශ්‍රක පිරියත. හරි, ඔන්න තුන්වෙනි ප්‍රශ්නේ ඉවරයි. දැන් එනවා ඔබ දැන් කතා කරන අවසාන ප්‍රශ්නෙට, හතර ප්‍රශ්නෙට එනවා. ඒක පළවෙනි කෙනා හදිසි අනතුරක් සිදුවිය හැකි හේතු සඳහන් කරන්න. කොහොමද පොතේ හදිසි අනතුරක් වෙන්න පුළුවන්? ඔන්න එකක් තමයි දෝෂ සහිත උපකරණ භාවිතා කරනවා. එහෙම නැත්නම් අනතුරු හැඟවීමේ සංඥා දැන්වීම් පුවරුවට අවනත නොවී කටයුතු කරනවා. මාර්ගෝපදේශ සහ ආරක්ෂක උපක්‍රම භාවිතයෙන් තොරව කටයුතු කරනවා. විදුලි උපකරණ භාවිතයේදී IEEE රෙගුලාසි වලට අවනත නොවී කටයුතු කරනවා. යන්ත්‍ර ස්ථාපනයේදී ප්‍රමාණවත් ඉඩකඩක් නැතුව යන්ත්‍ර සූත්‍ර ස්ථාපනය කරනවා. ඉතින් මේ වගේ දේවල් නිසා හදිසි අනතුරු ඇති වෙන්න පුළුවන්. තේරුණාද? අපෙන් අහන්නේ ඒකනේ, හදිසි අනතුරු ඇතිවීමට හේතු. කියන්නේ කීපයක්. දෝෂ සහිත උපකරණ භාවිතය, දෝෂ සහිත උපකරණ භාවිතය, දෝෂ සහිත උපකරණ භාවිතය. වරහන් ඇතුළ දාන්න මොනවද ඒ දෝෂ සහිත උපකරණ කියලා තෝරන ලියන්න. ලියන පොතේ උදාහරණ කීපයක් ලියන්න. හිස මුරු, හිස බුරුල් මිටියක් උදාහරණ කීපයක්. හිස බුරුල් මිටියක් භාවිතය, හිස බුරුල් මිටියක් භාවිතය, හිස බුරුල් මිටියක් භාවිතය. තව එකෙනෙක් ලියන්න, ගිනියම් වූ කපන කටු භාවිතය, ගිනියම් වූ කපන කටු භාවිතය, ගිනියම් වූ කපන කටු භාවිතය. ඔය වගේ දේවල්. හරි, තව කෙනෙක් ලියන්න දරුවනේ, හදිසි අනතුරක් ඇති වෙන්න බලපාන හේතුවක් ලියන්න. අනතුරු ඇඟවීමේ, ඊළඟ එක දෙවෙනි එකේනා, අනතුරු ඇඟවීමේ සංඥා, අනතුරු ඇඟවීමේ සංඥා ක්‍රමාවක් දාන්න. ක්‍රමා දැන්වීම් පෝරුවලට, දැන්වීම් පෝරුවලට අවනත නොවීම, දැන්වීම් පෝරුවලට අවනත නොවීම. ඊළඟට ලියන්න, ඊළඟට ලියන්න, මාර්ගෝපදේශ හා ආරක්ෂක උපක්‍රම, මාර්ගෝපදේශ හා ආරක්ෂක උපක්‍රම භාවිතා නොකිරීම, මාර්ගෝපදේශ හා ආරක්ෂක උපක්‍රම භාවිතා නොකිරීම, භාවිතා නොකිරීම. තව එකක්, යන්ත්‍ර ස්ථාපනයේදී ප්‍රමාණවත් ඉඩකඩක් නොතිබීම, ප්‍රමාණවත් ඉඩකඩක් නොතිබීම, ප්‍රමාණවත් ඉඩකඩක් නොතිබීම. තවත් හදිසි අනතුරක් ඇති වෙන්න හේතුවක් තමයි පුතා සේවකයන් පුහුණු නොකිරීම. ඒකත් ලියන්න, සේවකයන් පුහුණු නොකිරීම, සේවකයන් පුහුණු නොකිරීම. තව එකක් ලියන්න, උපකරණ හා යන්ත්‍ර සූත්‍ර, උපකරණ හා යන්ත්‍ර සූත්‍ර සඳහා, උපකරණ හා යන්ත්‍ර සූත්‍ර සඳහා නිරතුරුව සිදුකරන, නිරතුරුව සිදුකරන පරීක්ෂාවන්, පරීක්ෂාවන් මගහැරීම, පරීක්ෂාවන් මගහැරීම, පරීක්ෂාවන් මගහැරීම. ඔය වගේ දේවල් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක දෙවෙනි කොටස කියනවා, හදිසි අනතුරු අවම කිරීම සඳහා ඔබ විසින් ගන්නා උපක්‍රම යෝජනා කරන්න. මේ හදිසි අනතුරු අවම කරන්න මොකද කරන්න ඕනේ? කර්මාන්ත ශාලාවක් ඇතුලේදී නම් ප්‍රමාණවත් ආලෝකයක් වාතාශයක් ලැබෙන පරිදි අපි පරිසර පද්ධති හදා ගන්න ඕනේ.
එහෙම නැත්නම් ස්වාභාවික ආලෝකයේ වාතාවරණ ලැබෙන විදියට හරි අපි මේ සිස්ටම් එක හදා ගන්නට ඕනේ. ඒ වගේම ප්‍රමාණවත් ඉඩකඩක් සහිත යන්ත්‍ර සූත්‍ර ස්ථාපනය කරන්නට ඕනේ. අපි කරුණ කිහිපයක් කියමුකෝ. අදිසි අනුතුරු අවම කර ගැනීම සඳහා අපි කරන්න ඕන දේවල්. දැන් උපද කිහිපයක් දෙනවා. ස්වාභාවික වාතය, ස්වාභාවික වාතය හෝ ආලෝකය, හෝ ආලෝකය, හෝ ආලෝකය ලැබෙන පරිදි ආයතන සැකසීම, ඔව් ලැබෙන පරිදි ආයතන සැකසීම ආයතන සැකසීම. තව එකක් ලියනවා, ප්‍රමාණවත් ඉඩකඩක් සහිතව යන්ත්‍ර සූත්‍ර ස්ථාපනය කිරීම. තව එකක් ලියන්න, හදිසි දොරටු ස්ථාපනය කිරීම. තව එකක් ලියනවා, අධික ශබ්දයේ සහිත ස්ථානවල සේවකින් සඳහා ආරක්ෂිත කන් ආවරණ ලබා දීම. ආරක්ෂිත කන් ආවරණ ලබා දීම. තව එකක් ලියන්න, අත් ආවරණ සැපීමහා ඒවා භාවිතා කරන්නේ දැයි අධීක්ෂණයට ලක්කොට ආරක්ෂක උපක්‍රම භාවිතයට යොමු කරවීම. හරි, එයාගේ තුන්වෙනි කොටස කියනවා, ඉංජිනේරුමය කාර්යයන් මගින් අනතුරක් සිදුවීමට පෙර ඒ වැළැක්වීමට ගන්න පුළුවන් පියවර මොනවද කියලා අහනවා. හරි, ඉංජිනේරුමය කාර්යයන් මගින් අනතුරක් සිදුවීමට පෙර ඒ වළක්වා ගැනීමට ගන්න පුළුවන් පියවර. එකක් තමයි උදේ යන්ත්‍ර සූත්‍ර වලට ආවරණය දන්නට ඕනේ. තව එකක් කර්මාන්ත ශාලාවේ පොළව මත මාර්ග රේඛා අඳින්නට ඕන. එතකොට අනතුරක් වෙන්න කලින් යම් ප්‍රමාණයකින්ම වළක්වා ගන්න පුළුවන්. ලියන්න මොකද කරන්න ඕන කියලා යහන්නේ. තුන්වෙනි කොටස ලියන්න, යන්ත්‍ර සූත්‍ර වලට ආවරණ යෙදීම. තව එකක් ලියනවා, කර්මාන්ත ශාලාවේ පොළව මත මාර්ග රේඛා ඇඳීම. හරි, තුන්වෙනි කොටස හරි. හතර, පරිපාලනමය කාර්යයන් මගින් කර්මාන්ත ශාලාවක් තුළදී අනතුරු වම කරගන්න මොකද කරන්නට ඕන කියලා අහනවා. පරිපාලනමය කාර්යයන් දැක්කට පස්සේ එකක් තමයි සේවකයන් පුහුණු කරන්නට ඕන, අවවාදාත්මක නාමකෝරු සමි කරන්නට ඕන, ඒ වගේම වීඩියෝ දර්ශන පෙන්වන්නට ඕන. ඔය සියල්ලක්ම කරන්නට ඕන. ඒ නිසා ලියන්න දරුවනේ, පරිපාලන මේ කාර්යයන් තුනයි කියන ලියන්න. මෙහෙම පළවෙනි කෙනා සේවකයන් පුහුණු කිරීම. තව එකක් අවවාදාත්මක නාමපුවරු සමිකිරීම.
අවවාදාත්මක නම පුරු සවි කිරීම. තව එකක් වීඩියෝ දර්ශන ප්‍රදර්ශනය. වීඩියෝ දර්ශන ප්‍රදර්ශනය. හරි, ඊට පස්සේ කියනවා පස්වෙනි කොටස උද්ගල වර්ණකේත ආරක්ෂිත උපක්‍රම භාවිතයෙන් අනුතර වළක්වා ගන්නා ක්‍රම පැහැදිලි කරන්න කියලා කියනවා. ක්‍රම කීපයක් තියෙනවා. මොනවද දරුවනේ ඔය උද්ගල වර්ණකේත භාවිතයෙන් අනුතර වළක්වන ක්‍රම? තියෙනවා එකින් එක බල දන්නවා. ආරක්ෂිත අත්වැසුම් පැනදීම, ආරක්ෂිත අත්වැසුම් පැළඳීම, ඒ වගේම ආරක්ෂිත සපත්තු පැළඳීම, ඊළඟට ආරක්ෂිත හිස් ආවරණ පැළඳීම, ඒ වගේම ආරක්ෂිත ඇඳුම් ඇඳීම, හරි. හයවෙනි කොටසට අපි එනවා දැන්. පස්වෙනි කොටස ඉවරයි. ආපදා අවම කිරීම සඳහා නිපුණතාවය ලබා ගන්න අන්දම පැහැදිලි කරන්න. හරි, ආපදා අවම කිරීම සඳහා නිපුණතාවය ලබා ගන්න අන්දම. නිපුණතාවයක් කියන්නේ පුතේ යම් කිසි වැඩක් පිළිබඳව කාලයක් තිස්සේ කරලා ලබා ගන්න හුරුව. ඕක තමයි නිපුණතාවය කියලා කියන්නේ. හරි, රයිට්. ආපදා අවම කිරීම සඳහා නිපුණතාවය ලබා ගන්න අන්දම පැහැදිලි කරන්න. ලියනකොට වෙන මෙහෙම නිපුණතාවය ලබා ගන්න අන්දම ලියන්න. කිසියම් කාර්යයක් දීර්ඝ කාලයක් පුරාවට සිදු කරගෙන යාමේදී, එම කාර්ය පිළිබඳව ලබා ගන්නා, එම කාර්ය ලබා ගන්නා හුරුව හුරුව මෙන්ම මෙන්ම එම කාර්ය නිවැරදිව කිරීමෙන් නිවැරදිව කිරීමෙන් නිවැරදිව කිරීමෙන් කිරීමෙන් නිවැරදිව කිරීමෙන් ලබා ගන්නා හුරුවද නිපුණතාවයයි. ලබා ගන්නා හුරුවද නිපුණතාවයයි. හරි, හත්වෙනි කොටස ආපදා අවම කරන්න කර්මාන්ත ශාලාවක් සංවිධානය කළ යුතු අන්දම. ආපදා අවම කරන්න අපි මොකද කරන්නේ? ආපදා අවම කරන්න අපි කරන වැඩ ටිකක් තියෙනවා. ටිකක් තමයි අනතුරක් කලින් අපි දරුවනේ දැනගන්නවා. ඒ වගේම අනතුරේ ස්වභාවය අවබෝධ කරගන්නවා. ඒ වගේම පුතේ පෙර දැනුම් දෙනවා, නැත්නම් පෙර දැනුම භාවිතා කරනවා. ඒ වගේම යම් කාර්යයක් සඳහා නිපුණතාවයක් ලබා ගන්නවා. ඒ වගේම ඔය වගේ දේවල් තමයි අපි කතා කරන්නේ. හරි, ඒ නිසා අපි කියමු පුතේ ආපදා අවම කරන්න කර්මාන්ත ශාලාවක් සංවිධානය කරන ආකාරය. ඊට මෙන්න මේවයි කරන්න. පළවෙනි එක ලියනවා අනතුරක් කලින් දැන ගැනීම. අත්‍යවශ්‍ය ප්‍රශ්නට කියන්න උත්තර අනතුරක් කලින් දැන ගැනීම. අනතුරක් කලින් දැන ගැනීම. ඒ වගේම අනතුරේ ස්වභාවය අවබෝධ කර ගැනීම. අනතුරේ ස්වභාවය අවබෝධ කර ගැනීම. තව එකක් තමන් කරන කාර්යයේ අවදානම් බව
තමන් කරන කාර්යයේ අවදානම් බව, තමන් කරන කාර්යයේ අවදානම් බව අවබෝධ කර ගැනීම, අවදානම් බව අවබෝධ කර ගැනීම. තව එකක්, යම් කාර්යයක් සඳහා නිපුණතාවක් ලබා ගැනීම, නිපුණතාවක් ලබා ගැනීම. ඊළඟට පෙර දැනුම, ඒ වගේ දේවල් ඇති. හරි. අවසාන කොටස, ආපදා අවම කිරීම සඳහා පුද්ගලයෙකු යම් කාර්යයකට ප්‍රවිෂ්ට වීමට පෙර දැනගන්නට ඕන කරුණු මොනවාද කියලා අහනවා. ආපදාවක් අවම කිරීම සඳහා පුද්ගලයෙකු යම් කාර්යයකට ප්‍රවිෂ්ට වීමට පෙර දැනගන්නට කරුණු එකක් තමයි දරුවනේ, පරිසර ස්වභාවය ගැන දැනගන්නට වෙනවා. තමන් වැඩ කරන පරිසරයේ ස්වභාවය ගැන දැනගන්නට වෙනවා. ඒ වගේම මේ කාර්ය සඳහා භාවිතා කරන ආයුධ සහ උපකරණ මොනවද කියලා දැනගන්නට වෙනවා. හරි, ඊමක වෙන්නේ මෙහෙම. ලියන්න දරුවනේ, ප්‍රවිෂ්ට වීමට පෙර දැනගන්නට ඕන කරුණු ලියන්න. වැඩ පරිසරයේ ස්වභාවය, ඒ වගේම තව දැනගන්න ඕන දෙයක් තියෙන එකක් තමයි වැඩ පරිසරයේ ස්වභාවය. ඊට පස්සේ තව කියනවා භාවිතා කරන ආයුධ හා උපකරණ, භාවිතා කරන ආයුධ හා උපකරණ. ඒ වගේම ඔය වගේ දේවල්. හරි, ඔය වගේ දේවල් තව අවශ්‍ය නම් තව කරුණක් දෙකක් ලියා ගන්න. එච්චරනේ, වැඩි වෙන්නේ. හරි, රයිට්. ඉතින් මේ වගේ සරල වගේ දැනෙනවා මම හිතන්නේ පේපර් එක ලොකු අමාරුවක් නැහැ. හරි, නමුත් අඩුපාඩු තියෙනවා ඇති මම හිතන්නේ. දැන් මට කියන්න, මේ පේපර් එකට ඔයාලා උත්තර ලියනකොට දැන් ගෙදරින් ඔයාලා උත්තර ලියලානේ දැන් තියෙන්නේ. ඒ ලියපුවාට අමතරව මම කියන පිළිතුරුත් ඔයාලා ලියා ගන්නවද? අලුත් දේවල් මේකෙන් ඉගෙන ගන්නවද? එහෙම නැද්ද? මට පොඩ්ඩක් අදහසක් දෙන්න බලන්න. මේ පේපර් එකට ඔයාලා උත්තර ගෙදරින් ලියාගෙන එනකොට අලුතෙන් මම කියලා දෙන කරුණු ටික ඔයාලා නෝට් කරගන්නවද? හරි, එහෙම නැත්නම් ඔයාලා ඒවා අතහැරව දානවද? ආ, රයිට් ඇන්සර් කියන ඒවා වෙනම ලියා ගන්නවා. අනේ රයිට්. හරි, ඒක හොඳයි. දැන් ඔයාලගේ උත්තර ටික එක කොළයක ලියාගෙන තියාගෙන මම කියන ටිකත් ආයෙ ලියා ගන්න. ඒ කොළ දෙකම පේපර් එකත් එක්ක අම්මනුවලා තියා ගන්න. හරි, රයිට්. අනිත් අයගේ අදහස් කොහමද? ඒ කියන්නේ දැන් ඔයාලා දැන් මම කියන දේම ලියා ගන්නවද, නැත්නම් ඔයාලා වෙනම තනියම ලියපු දේවල් චෙක් කර ගන්නවද, මොකුත් ලියන්න නැතුව නිකන් අහගෙන ඉන්නවද? මට පොඩ්ඩක් අදහස් දෙන්න බලන්න. අනිත් අයගේ මට අදහස් ටිකක් ඕනේ. ඔය පන්තියේ වැඩ යනකොට කොහොමද කරගන්නේ කියන එකට පොඩි අයිඩියා එකක් ගන්න ඕනේ. රයිට්. ආර් පුළුවන් තරම් දේවල් අලුතෙන් දැනගන්න ඕන සර් ක්ලාස් එකේ. රයිට්. හරි. හරි, ක්ලාස් එක ලියා ගන්න අලුත් දේවල් නෝට් කරගන්න වෙනවම. හරි, වෙනවම ආ පේපර් සෙට් එක ෆයිල් එකක දාලා තියෙන සර් මේ වැඩේ දිගටම කරගෙන යමු. හරි සර්, චෙක් කරලා රයිට් ලියා ගන්නවා. කියනවා ලියා ගන්නවා. රයිට්. අන්න ඒක කරගන්න. දැන් ඔයාලා අනිවාර්යම උත්තර කොට තනියම ලියන්න ඕනේ. ඔයාලා උත්තර තනියම ලියන්න ඕනේ. මම කියනකොට අමතර කරුණක් විදියට මම කියන දේවල් ටිකත් වෙනම කොලේක නෝට් කරගන්න. එතකොට ඔයාලගේ උත්තර කොලේ මගේ උත්තර කොලේ දෙකම ඔයා පේපර් එකට ගැදර් කරලා ඔයා ෆයිල් එකකට දාලා තියාගන්න. හරි, රයිට්. එතකොට දැන් ඔන්න 17ක් පේපර් ඉවරයි. හරි, දැන් මේ අද දැන් ඇවිල්ලා අගෝස්තු 30නේ, එහෙට 31නේ. හරි, එතකොට දරුවනේ දැන් ඉරිදා තමයි සැප්තැම්බර් පළවෙනිදා. දැන් ඔයාලගේ 2025 වැච් එකේ ඔයාලා ඒලෙවල් කරන්නේ ලබන අවුරුද්දේ සැප්තැම්බර් වල. 2025 සැප්තැම්බර් වල තමයි ඔයාලගේ ඒලෙවල් එක්සෑම් එක තියෙන්නේ. හරියටම අවුරුද්දයි ඒකවල තියෙන්නේ. හරියටම අවුරුද්දයි. ඉතින් ඔය අවුරුද්දක කාලය හරියට වල බැලන්ස් කරගෙන වැඩ ටික ගහගෙන යන්න. රයිට් සර්, ඩ්‍රොවින් වල නම් සමාශයක වල පොඩි පොඩි අවුල් ටිකක් තියෙනවා. රයිට් පුළුවන් නම් සමාශයක වැඩිපුර දෙන්න. හරි, මම දැන් මෙතනින් ඉස්සරහ ඩ්‍රොවින් දිගටම කරනවා. ඒකවල අඩුපාඩු නැතුව හදා ගන්න පුළුවන් වෙයි. අඩුපාඩු තියෙද්දි ටික සර් වෙනම ලියා ගන්නවා. රයිට්. අන්න එහෙම තමයි. රයිට්. හරියට වල බැලන්ස් කරගෙන කරගෙන යන්න.
රයිට් එතකොට ඒකනවා මටත් අවශ්‍ය වෙනවා ලා කොහොමද වැඩ කරන්න කියලා දැනගන්න එක බැලුවේ. හරි ඒ නිසා හොඳට වැඩ ටික පුතේ කරගෙන යන්න. හරියටම අවුරුද්දයි තියෙන්නේ ලබන අවුරුද්දේ සැප්තැම්බර් මාසේ ඔයාගේ A level exam එක යනවා. හරි එතකොට ඒ වෙනකන් අපි මේ paper class එක දිගටම අපි කරගෙන යමු. එතකොට ඔයාලගේ සහභාගිත්වය අනිවාර්යයෙන්ම තියාගන්න. paper වලට හොඳින් උත්තර ලියන්න. ලියලා වැඩ ටික උපරිමව ගොඩ දාගන්න බලන්න. හරි. රයිට් එහෙනම් පුතේ අපි මෙතනින් වැඩ ටික ආවර කරමු. ලබන සති වාගේ 18 paper එක ලැබෙනවා. level up 18 paper එක. ඔයා ඒකට සූදානම් වෙලා ඉන්න. හරි. අයිබෝන් පුතේ.